සුබ දවසක් යාළුවනේ. ඕනෙම දෙයක් ඕනාවට වඩා ඕනේ නෑ කියලා කියනවනේ. මේ තියෙන්නෙත් අන්න ඒ වගේ සිදුවීමක්. චෝයි චුනා නම් අවුරුදු 16ක් වයසේ මේ කුඩා දියණිය අවුරුදු 3ක් ඇතුළත ප්ලාස්ටික් සැත්කම් 100ක් කර තිබෙනවා. ඇගේ යහළුවන් ඇයට විහිළු කර තිබුණේ ඇගේ නාසය ලොකු බවත් ඇගේ ඇස් උණාවට වඩා පොඩි බවත්ය. මේ නිසා පීඩනයට පත් වූ ඇය ඇගේ දෙමාපියන්ගෙන් සල්ලි ඉල්ලගෙන ඇගේ පළමු සැත්කම සිදු කරගන්නවා. වීඩියෝ එකෙන් ඔයාලට දැන් ස්වරූපයයි කලින් ස්වරූපයයි දෙකම බලාගන්න පුළුවන්. මේ ආකාරයෙන් නොයෙකුත් සැත්කම් කරගන්නත් නෑ එළමෙනවා. චීනයේ වැඩිම ප්ලාස්ටික් සැත්කම් කර ඇති තරුණිය වන්නේත් මෙයයි. මෙලෙස සැත්කම් කරත් පසුව ඇගේ නාසය දියවි ඇස් වටාද දියවීමට පටන් ගත්තා. ශරීරයේද අධික ලෙස සිහින් වුණා. ප්ලාස්ටික් සැත්කම් සඳහා මෙම තරුණිය විසින් $6,30,000ක් පමණ වියදම් කර තිබෙනවා. ඒක ලංකාවේ මුදලින් බැලුවොත් $2,00,000කට අධික මුදලක් වෙනවා. ඉතින් යාළුවනි, සමහර විට ඇය මේ සැත්කම් නොකර තමන්ගේ ස්වභාවික පෙනුමින් සිටියා නම් ඇය මීට වඩා තවත් ලස්සනට ඉන්න තිබුණා. ඔබත් ඔබේ දරුවන්ට කියා දෙන්න කුඩා කාලයේ සිටම ව්‍යාජ දේවල් වලට නොරැවටි හරි දේවල් ජීවිතයට ලං කරගන්න. එහෙනම් අදට අපි ගිහින් එන්නම්. තවත් මෙවැනිම වීඩියෝකින් හමු වෙමු.